සුබ දවසක් කියලා පිළිගන්න කූල් ජනා YouTube channel එකට. අද මම කතා කරන්න යන්නේ වොකින් චිලර් සහ ප්‍රීෂර් වලට ගොඩාක් ඉම්පෝර්ටන්ට් පාර්ට් එකක් ගැන. ඔයාලට මේක දැකපු ගමන් දන්න කට්ටිය දන්න මේක කම්ප්‍රෙසර් එකක්. මේක semi hermetic open type කම්ප්‍රෙසර් එකක්. සාමාන්‍යයෙන් මේ වගේ කම්ප්‍රෙසර් තමයි පාවිච්චි කරන්නේ HP 3 4 5 7 ඒ වගේ යුනිට් වලට මේ වගේ කම්ප්‍රෙසර් තමයි පාවිච්චි කරන්නේ. මේක ඕපන් ටයිප් කම්ප්‍රෙසර් එකක්. එතකොට මේ වගේ කම්ප්‍රෙසර් ගොඩාක් එක්ස්පෙන්සිව්. ඒක නිසා මේක ඕපන් ටයිප් කම්ප්‍රෙසර් එකක් හැටියට එවන්නේ. මොකද මේක අපිට රිපෙයාර් කරගන්න පුළුවන් රිපෙයාරබල් කම්ප්‍රෙසර් එකක්. එතකොට මම අද කතා කරන්නේ මේ කම්ප්‍රෙසර් ගැන. ඕකේ, එතකොට ඔයාලට පේනවා ඇති මේ කම්ප්‍රෙසර් එකේ මේ තියෙන මේ ඒරියා එක අපි කියනවා හෙඩ් එක කියලා. ඒ කියන්නේ වැල් ප්ලේට් සමග හෙඩ් එක මේ ඒරියා එකේ. එතකොට මේ ඒරියා එක අපිට මේ ඒරියා එතකොට බුෂ් එක ඒ වගේ දේවල් මෙතන බලා ගන්න පුළුවන්. එතකොට මෙතන ඔයිල් ඉන්ඩිකේටර් එක බලා ගන්න පුළුවන්. එතකොට මෙතන සාමාන්‍ය මේ වගේ කම්ප්‍රෙසර් එක මේ දෙපැත්තම තියෙනවා. දෙපැත්තම කියන්නේ එක පැත්තක් discharge පැත්ත, අනිත් පැත්ත suction පැත්ත. එතකොට suction සාමාන්‍ය මේ වගේ කම්ප්‍රෙසර් වල suction පැති දෙකක් එනවා. එකක් මෙතන එනවා, එකක් පිටිපස්සේ මෙතන එනවා. ඒකට සාමාන්‍යයෙන් මේ වගේ කම්ප්‍රෙසර් වල සාමාන්‍යයෙන් ඇයි එහෙම ඉන්නේ කිව්වොත් එකම කම්ප්‍රෙසර් එක අපිට අපේ යුනිට් එකේ කැපැසිටි එක අනුව මේක චිලර් එකකට භාවිතා කරන්න පුළුවන්, ෆ්‍රීසර් එකකට භාවිතා කරන්න පුළුවන්. ඔයාලා ෆ්‍රීසර් එකකට භාවිතා කරනවා නම් අනිවාර්යෙන් සක්ෂන් ලයින් එක මේ පැත්තෙන් සවි කරන්න ඕනේ. චිලර් එකකට වගේ සාමාන්‍යයෙන් ඔයාලා පාවිච්චි කරනවා නම් ඒක මෙතෙන්ට සවි කරුවට ප්‍රශ්නයක් නැහැ. මොකද ඒක ගැන මම පොඩ්ඩක් ඔයාලට කියලා දෙන්නම්. සාමාන්‍යයෙන් චිලර් එකක් කිව්වහම චිලර් එක normal temperature එක අපි maintain කරන්න ඕනේ below 5. ඒ කියන්නේ +1 to +5 to 1. ඒ විදිහට තමයි අපි maintain කරන්නේ. එහෙම maintain කරද්දී ඔයාලා දන්නවා අපි සාමාන්‍යයෙන් ඒ කියන්නේ ලංකාව එතකොට මෝල්ඩිව්ස් වගේ සාමාන්‍යයෙන් ambient temperature එක තියෙන්නේ 32 34 ඒ අතර. එතකොට අපි අපිට සෙල්සියස් 5 ඉඳලා 1යි අතර මේන්ටේන් කරනකොට අපිට ගොඩාක් වෙලාවක් රනින් කරන්න ඕනේ කම්ප්‍රෙසර් එක. අපිට පැය ගානක් ඇතුළත ඒක ඒ ටෙම්පරේචර් එකට ගන්න පුළුවන්. ඒක නිසා මේ කම්ප්‍රෙසර් එකේ ගොඩක් රත් වීමක් සිද්ධ වෙන්නේ නැහැ. මොකද රනින් කරන කාලය අඩු වෙන නිසා. නමුත් ප්‍රෙෂර් එක එහෙම බෑ. ප්‍රෙෂර් එකේ රනින් කාලය වැඩි. මොකද අපි -20 -18 to 20 වගේ මේන්ටේන් කරන්න ඕනේ ෆ්‍රීසර් යුනිට් එකක්. එතකොට එහෙම වුණාම කම්ප්‍රෙසර් එක චිලර් යුනිට් එකකට වැඩි දුවන කාලය වැඩි ප්‍රෙෂර් එක. ඒක නිසා අපිට කම්ප්‍රෙසර් එක ගොඩාක් වෙලා එක දිගට රන් කරනකොට අපිට කම්ප්‍රෙසර් එක හීට් වෙන්න පුළුවන්. තමාරිට ඕවර් හීට් වෙන්න පුළුවන්. ඒක නිසා තමයි අපි සක්ෂන් ලයින් එක මේ පැත්තට දාන්නේ. එතකොට අපිට සක්ෂන් ලයින් එකෙන් එන රෙෆ්‍රිජරන්ට් කම්ප්‍රෙසර් එකේ කොයිල් එක කූල් කරගෙන තමයි ඩිස්චාර්ජ් එකට එන්නේ. ඒක නිසා කම්ප්‍රෙසර් එකේ වර්කින් ටෙම්පරේචර් එක අපිට මේන්ටේන් කරගන්න පුළුවන්. නමුත් චිලර් යුනිට් එක එච්චර ගොඩක් වෙලා දුවන්නේ නැති හින්දා අපිට එහෙම අවශ්‍යතාවයක් නැහැ. එතකොට අපිට මෙතන හෙඩ් එක ළඟටම සක්ෂන් එක දුන්නාම අපිට ලේසි ඉක්මනට ලික්විඩ් හයි ප්‍රෙෂර් හයි ටෙම්පරේචර් ලික්විඩ් හදාගන්න. මොකද ළඟ තියෙන හින්දා ටක් ගාලා ප්‍රෙෂර් වෙනවා. ප්‍රෙෂර් කරගන්න. එතකොට මෙතන සවි කිරීමයි මෙතන සවි කිරීමයි අතර වෙනස තියෙන්නේ. එතකොට අපිට මේ කම්ප්‍රෙසර් එකේ ඉන්බිල්ඩ් හම්බෙනවා සාමාන්‍ය මේ කම්ප්‍රෙසර් එකේ 3 phase ඔයාලට සාමාන්‍ය කම්පැනිෙන් එවන්නේ ඩෙල්ටා කනෙක්ෂන් එක. අපිට ස්ටාර් ඩෙල්ටා අවශ්‍ය නැහැ මේ වගේ කම්ප්‍රෙසර් වලට. මේ වගේ කම්ප්‍රෙසර් PSI
350 තීද්දි වුණත් අපිට ඔන් කරගන්න පුළුවන්. ඒක නිසා කම්පැනියෙන් එවන්නේ ඩෙල්ටා කනෙක්ෂන් එක. නමුත් ස්ටාර් ඩෙල්ටා ඔයාලට දාගන්න ඕන නම් දාගන්න පුළුවන්. එතකොට මේකට ඉන්බිල්ඩ් හම්බෙනවා අපිට ඕවර්ලෝඩ් ස්විච් එකක්. කම්ප්‍රෙසර් එකේ සේෆ්ටිට ඕවර්ලෝඩ් ස්විච් එකක් හම්බෙනවා සහ අලුතෙන් එන කම්ප්‍රෙසර් වල ඔයිල් ප්‍රෙෂර් කටවුට් එකක් හම්බෙනවා. ඒ කියන්නේ මෙතන ඔයිල් පම්ප් එකේ ප්‍රෙෂර් එක මනින ඔයිල් ප්‍රෙෂර් කටවුට් එකක් හම්බෙනවා. මොකද ඒක ඇයි ඔයිල් ප්‍රෙෂර් කටවුට් එකක් එවන්නේ කියලා මම ඊළඟ පික්චර් එකේ ඔයාලට එක්ස්ප්ලেইন කරන්නම්. එතකොට ඔයාලට පේනවා ඇති මේ සේම් කම්ප්‍රෙසර් එක ඒ වගේම කම්ප්‍රෙසර් එකක්. එතකොට මේ පේනවා ඇති සක්ෂන් එක මේ ප්‍රීසර් යුනිට් වලට මම ඔයාලට සක්ෂන් එක මේ පැත්තට දෙන්න ඕනේ කියලා. එතකොට කම්ප්‍රෙසර් එකේ ඇතුළත තියෙන්නේ මේ විදිහට. ඒ කියන්නේ පිස්ටන් කම්ප්‍රෙසර් කැපැසිටි ගන්නවා පිස්ටන් එකක් හෝ දෙකක් හෝ තුනක් හෝ හතරක් හයක් ඒ වගේ එන කම්ප්‍රෙසර් තියෙන කැපැසිටි එක අනුව ඒක පිස්ටන් ගාන වෙනස් වෙනවා. සාමාන්‍යයෙන් ඇතුළත තියෙන්නේ මේ විදිහට. ඔයාලට පේනවා මේ තියෙන්නේ කොයිල් එක, මේ තියෙන්නේ රෝටර් එක සහ මේ පිස්ටන්. එතකොට ඔයාලට පේනවා මේ කහපාට පොඩි ලයින් එක. ඒ කහපාට ලයින් එක කියන්නේ මං කිව්වා ඔයාලට ඔයිල් පම්ප් එකක් මෙතන තියෙනවා කියලා. ඒ කියන්නේ ඔයිල් මේක ඇවිල්ලා මේ රෝටර් එකේ බෙයාරින් නෙමෙයි තියෙන්නේ බුෂ් ටයිප් මේක. එතකොට මෙතන බුෂ් එකක් තියෙනවා මෙතන බුෂ් එකක් තියෙනවා. බුෂ් වලට අනිවාර්යෙන් ඔයිල් ප්‍රෙෂර් එකක් සාමාන්‍යයෙන් ඔයිල් තියෙන්න ඕනේ අපිට කම්ප්‍රෙසර් එක කැරකෙන වෙලාවෙදී. මොකද අනිවාර්යෙන් ඔයිල් තිබුණ නැත්නම් කම්ප්‍රෙසර් එක හිර වෙන්න බලනවා. මෙටල් දෙක තියෙද්දි රත් වෙලා ප්‍රසාරණය වෙන හින්දා සමහර විට හිර වෙන්න බලනවා. ඒක නිසා අනිවාර්යෙන් මේ ඔයිල් පම්ප් එක අනිවාර්යෙන් වැඩ කරන්න ඕන නිසා ඔයිල් ප්‍රෙෂර් එක අනිවාර්යෙන් තියෙන්න ඕන. ඒක නිසා ඒ සේෆ්ටිට දැන් අලුතෙන් එන කම්ප්‍රෙසර් වල ඔයිල් ප්‍රෙෂර් කටවුට් එකක් එනවා. මොකද මේ පම්ප් එක හරහා යන ඔයිල් ප්‍රෙෂර් එක තිබ්බේ නැත්නම් කම්ප්‍රෙසර් එක ඔෆ් වෙනවා. මොකද ඔයිල් නැතුව කම්ප්‍රෙසර් එක දිහුවොත් කම්ප්‍රෙසර් එකේ බුස් උණු වෙලා සමහර විට ස්ටක් වෙන්න පුළුවන්. ඒ ස්ටක් වීම හරහා සමහර විට වයින්ඩින් එක ෂෝට් වෙන්න පුළුවන්, පිස්ටන් කඩලා යන්න පුළුවන්. ඒ වගේ දේවල් වෙන්න පුළුවන්. ඒක නිසා තමයි යාලා දැන් ඔයිල් ප්‍රෙෂර් කටවුට් එකකුත් අලුතෙන් මේවන්නේ. ඔයාලා අලුත් යුනිට් එකක් සාමාන්‍යයෙන් අලුත් යුනිට් එකක් දැකලා තියෙනවා නම් ඔයාලට බලා ගන්න පුළුවන් කම්ප්‍රෙසර් එකේ ඔයිල් පම්ප් එක තියෙන ඒ හරියේ සවි කරලා තියෙන ඔයිල් ප්‍රෙෂර් කටවුට් එකක්. මේ තියෙන ඔයිල් ප්‍රෙෂර් කටවුට් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. මේකේ ලයින් දෙකක් තියෙනවා. එකක් ඔයිල් පම්ප් එකෙන් ප්‍රෙෂර් කටවුට් එකට, අනිත් එක ප්‍රෙෂර් කටවුට් එකෙන් කම්ප්‍රෙසර් එකට. එතකොට මේ ප්‍රෙෂර් කටවුට් එක හරහා ඔයිල් පම්ප් එක හරහා ඔයිල් පම්ප් එකෙන් ප්‍රෙෂර් කටවුට් එක හරහා ඔයිල් යද්දි ඒ ඔයිල් ප්‍රෙෂර් එක ඒ අපිට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඒ ප්‍රෙෂර් එකට ඔයිල් තියෙනවා නම් විතරයි කම්ප්‍රෙසර් එක ඔන් කරන්නේ. ඒ ඔයිල් ප්‍රෙෂර් එක ඩ්‍රොප් වුණොත් අනිවාර්යෙන් කම්ප්‍රෙසර් එක ඔෆ් කරනවා. ඒක නිසා තමයි දැන් අලුතෙන් එන කම්ප්‍රෙසර් වලට ඔයිල් ප්‍රෙෂර් කටවුට් පාවිච්චි කරන්නේ. මොකද ඔයිල් ප්‍රෙෂර් කටවුට් පරණ කම්ප්‍රෙසර් එකට පාවිච්චි කරන්නේ නැහැ. මේ කම්ප්‍රෙසර් අලුතෙන් එන සාමාන්‍යයෙන් 7HP 5HP 7HP ඒ වගේ කම්ප්‍රෙසර් වලට අනිවාර්යෙන් ඔයිල් ප්‍රෙෂර් කටවුට් එකක් පාවිච්චි කරනවා. ඒක තමයි ඔයිල් ප්‍රෙෂර් කටවුට් එකේ ඔයිල් ප්‍රෙෂර් කටවුට් පාවිච්චි කරන කම්ප්‍රෙසර් වල තියෙන විශේෂත්වය ඔයාලා දන්නා. ඔයිල් ප්‍රෙෂර් එක හරියට තිබුණේ නැත්නම් කම්ප්‍රෙසර් එකේ පර්ෆෝමන්ස් වලට අනිවාර්යෙන් බලපානවා. මොකද ඔයිල් කම්ප්‍රෙසර් එක ඇතුලේ බුෂ් ඒ ඇතුලේ ඔයිල් දුහන්න ඕනේ. නැත්නම් කම්ප්‍රෙසර් එකේ ප්‍රෙෂර් එක අපිට හරියට ගන්නත් බැරි වෙනවා. ඒ සමගම කම්ප්‍රෙසර් එක ඩැමේජ් වෙන්න පුළුවන්. වයින්ඩින් එක හෝ පිස්ටන් ඩැමේජ් වෙන්න පුළුවන්. ඒක නිසා ඔයිල් ප්‍රෙෂර් කටවුට් එකක් එන කම්ප්‍රෙසර් ඔයාලා ඔයිල් ප්‍රෙෂර් කටවුට් එක හරියටම මේන්ටේන් කරන්න ඕනේ. ඒක සමගම ඔයාලාගේ කම්ප්‍රෙසර් එක දිගට පැය 4ක් හෝ 5ක් දුවනවා නම් කූල් කරගන්න ඔයාලා අනිවාර්යෙන් ඔයිල් ප්‍රෙෂර් කටවුට් එක සවි කරගන්න. ඒක තමයි හොඳම දේ. මොකද පැය 5-6ක් එක දිගට දුවන කම්ප්‍රෙසර් එකක අනිවාර්යෙන් ඔයිල් ප්‍රෙෂර් කටවුට් එකක් නැත්නම් කම්ප්‍රෙසර් එකේ
ඔයිල් සෙපරේටරයක් තියෙනවා නම් අවුලක් නෑ. ඔයිල් සෙපරේටරයක් නැත්නම් අනිවාර්යෙන් ඔයාලා ඔයිල් ප්‍රෙෂර් කට් අවුට් එකක් සවි කරගන්න ඕනේ. මොකද ඔයිල් සෙපරේටරයක් නැහැ කියන්නේ අනිවාර්යෙන් පැය 5-6ක් දුවන කම්ප්‍රෙසර් එකක් අනිවාර්යෙන් ඔයිල් සිස්ටම් එකට යන්න පුළුවන්. සිස්ටම් එකට ගියොත් කම්ප්‍රෙසර් එක බුෂ් වලට හරියට ඔයිල් ගියේ නැත්නම් ඒක හිරවීමකට ඒ වගේ උණු වෙන්න වගේ ඒ වගේ බලන්න පුළුවන්. ඒක නිසා ඔයාලා ඔයිල් සෙපරේටරයක් නැති යුනිට් එකක් නම් අනිවාර්යෙන් ඔයිල් ප්‍රෙෂර් කට් අවුට් එකක් සවි කරගන්න. නැත්නම් ඔයිල් ප්‍රෙෂර් කට් අවුට් එකක් අවශ්‍ය නැහැ. ඔයිල් සෙපරේටරයක් ඔයාලාට තියෙන යුනිට් එකක් නෑ. අනිවාර්යෙන් ඔයාලා ඔයිල් ප්‍රෙෂර් කට් අවුට් එකක් හෝ ඔයිල් සෙපරේටරයක් සවි කරගන්න එක තමයි හොඳ වර්කින් ෆ්‍රීසර් එකකට. එහෙනම් සුබ දවසක් ඔයගොල්ලන්ට. නැවත වීඩියෝ එකකින් හමු වෙමු.